Reno apa kan? Udah orang Reno? Usaha lo kan? Iya dong. Hah? Usaha lo kan? Sabar selo. Sabar selo. Kau mudah. Ada Prashant sir, boda Prashant sir ready. Panimedia kuih kita mati jero. Panimedia, hebat kamu tuh. Panimedia tuh deh Prashant sir mati. Nih, kamu dia tuh kami suka sekarang nih. Pasalnya aku mau terlambat sih kan, lah. Isu wahsakan, kalau mana? Prosedur jiwite, unwan se pakangan tuh dawasi kan kiri. Ebene, kata agar nua. Nebati mak netu unwan se ikat diger tuh kata agar kene gila. Unwan se awasan bora kipe itu, muka tuh. Bisa betul. Yang ikat dana kari itu pasti unwan se sempurna bisa betul. Nih, mata kita ini. Boleh dulu masa kisah itu ini. Bilat istilah utar dia lah. Ia pasal bilat utar dia negara utar. Jadi pasal orang sini kata, nih. Namun pada kata kerja bilat ni ku antim utar. Ya tu esok orang sini mungkin tu bilat tak itu betul. Apa itu mana dengi? Mata kita bilat antim utar itu. Jadi orang sekitar mama hari mau kerja lagi ya. Kalau dia orang, jadi orang sekitar, waktu yang ada jiwitnya awasan kan ada di, awasan apa mau di, mama katakan kan awasan macam mana kipi di, orang sekitar panik dia, nanti ikat dia apa kira, mama hari, ikat dia apa sih, AP ni sih, ikat mandor no, justru dia tu, ina tu dia orang ni. Boleh ada dia urut, eh, makanya nak pergi dia urut ni. Malah dia makan dia, mama awe ini pun ni saya. Oh, ne, oh, baik. Mama loko itu awe ini pun ni saya. Pianawan saya kena tegar. Ini pes. Sakti. Sakti dek. Binisa mah mama belok kita. Mama belok kita. Binisa ini sakti dek. Binisa. Sakti itu siapa lo mama kehandar? Asal dek. Unduh mana sih ambil mana sih? Sakti dek sakti dek. Apa yang galau kahre ke muke? Bacaan yang kian kan? Bacaan yang sebisa kan? Nih. Ikan kian nih. Muka tuh sakti dek sakti dek nongir. Adalah pasal leh nih. Sakti itu saksi dek tu mama. Dek saksi ya, mana dek seti negara. Saksi ya kawas ni usaha ni kiri. Saksi kenapa ni? Karena mama tiga tu berat. Yesus agina mama ni dek tiga tu berat. Mana tiga tu berat? Sakti. Mana sakti? Muka tu tiga tu berat kan? Sattya kyan ni mohat. Sattya kyan ni apita meh magi event pulau ni apita visuasa kerana pulau apita hendewa jenis dana magi ni sattya na meh madhe event dua na itu orang tu mereka sattya event. Sattya na mohat event tu mereka ya. Venus mana dia? Venus nona dia yang saksi dalam mama. Oh, Venus nona dia yang saksi dalam mama. Yamak Venus itu nama kita. Yang ini kesatte vimin, kalau tu pernah satte, kalau tin ni ne. Satte vimin mana? Paling ini mau guna lagi. Ada Venus vimin, bay. No Venus. Yamak no Venus vimin mana? Mana vimin? Novenas apa itu? Baik, sabda nama novenas ni, novenas nona de sabda.
වෙනස් වෙන්නේ නැත්තේ ඇයි ඒක? වෙනස් නොවි පවතින්නේ ඒ සත්‍යයේ කිසි දෙයකට යටත් නැහැ. මොකද අපි යම් දෙයකට යටත් වුණොත් අපි ඒ දේ පුළුවන් වෙනස් කරන්න. එමේ මේ ගහකොළ මේ ලෝකයේ මවපු හැමදේම වෙනස් වෙන්නේ යම් දෙයකට යටත් සිටින නිසා. සත්‍ය මොකටවත් යටත් කරගන්න බැහැ. දැන් මේ වෙලාවේ නායක පූජක උත්සවම නැතුණා. සත්‍ය යටත් කරගන්න. එෂෝ කියනවා. සත්‍ය යටත් කරන්න බැහැ. සත්‍ය යටත් කරන්න බැහැ. සත්‍ය වෙනස් වෙන්නේ නැහැ. වෙනස් වෙන්නේ නැහැ කියන්නේ පරණ වෙන්නේ. සත්‍ය පරණ වෙන්නේ නැහැ. එක්ස්පයර් වෙන්නේ නැහැ. කල් ඉක්ුත් වීමේ දිනයක් දාන්න බෑ. සත්‍ය වයසට යන්නේ නාකි වෙන්නේ. ඒ කියන්නේ සත්‍ය නය වයසට යන්නේ නැහැ, සත්‍ය නාකි වෙන්නේ නැහැ, සත්‍ය පරණ වෙන්නේ නැහැ. ඒ කියන්නේ සත්‍ය මොකද්ද? සත්‍ය සදාකාලිකයි. විශ්වායුකු Tuhan tadi Yesus mau bayar. Pilat tadi. Pilat tadi Yesus tadi. Bola ekutu ela. Parisi orang naik ke puja kiro. Ita hidupu. Satya kira dera kiri hidupu. Satya ati dia hidupu aye. Ekutu ela. Satya boru kita baru kara dutsa kar. Satya maran dutsa kar. Satya binasa kar. Satya baranda kita pantaran. සත්‍යෙ චෝදනා කරන්න උත්සාහ කරනවා. විශ්වාසය කියනවා. සත්‍යෙ නබල මරන්න හදනවා. නමුත් සත්‍ය රාජාපත් වෙන්නේ මම ජීවත් වෙන බලම මරනවා. නමුත් තවට ඉ මං ආයේ නැගිටිනවා. මම ජීවත් වෙනවා. ඒ සත්‍යයේ සාක්ෂිය අපි විශ්වාස ජීවිතය දකිනවා. මේ අපි අද යේසුවට ස්තුති කරමු. යේසුස්වට ප්‍රශංසා කරමු අපිට සදා කාලය කියලා හෝ සත්‍යය කියලා දෙයක් නැහැ දකින්න බලන්න දෙයක් නැහැ නමුත් ඔබේ මමයි අදහන අපේ ගැලුම් කාවේ අපේ යේසුස් වහන්සේ අපේ දෙවියන් වහන්සේ සදා කාලය ගැන සාක්ෂි දරන්න මේ පොළොට ඇවිල්ලා ඉන්නවා උන්වහන්සේ අපට ජීවත් වෙනවා උන්වහන්සේ ජීවමාන වෙනවා මේ පොළවේ අන් දෙවු හැම දෙයක්ම පොරොන්දු වෙනවා මේක නේද නැද වස්තු වලද ලස්සන වෙන්න ඕනද මොනවාද මේ පොළවේ ඉන්න දෙවුරු දෙවියන් වහන්සේ දෙන සමහර දේවල් ඒගොල්ලෝ පොරොන්දු වෙනවා බට් එක දෙයක් කිසිම කෙනෙකුට පොරොන්දු වෙන්න බෑ මොකද සදාකාලික සදා කාලයේ කිසිම කෙනෙකුට පොරොන්දු වෙන්න බෑ. එහෙනම් අපි අල්ල ගන්න ඕන. කාටත් දෙන්න බැරි. කවුරුත් මේ පොළොවේ අයිති කරගන්න බැරි. නමුත් දෙවියන් වහන්සේ තමනක් අපට දෙන සදා කාලය. සදා කාලයේ ජීවිතේ. ඒ සදා කාලයේ ජීවිතේ. යේසුස් වහන්සේ. අපි යේසුස් වහන්සේලා තවසේ ප්‍රශංසා කරමු. වැඩනා කරමු. මොකද සම්බතේ ස්වාමියා වහන්සේ සබදේ ස්වාමියා වහන්සේන සදා කාලය ගැන සාක්ෂි දරනවා අපේ ස්වාමීන් වහන්සේ අපේ ස්වාමියාට අපි ගෞරව කරමු ප්‍රශංසා කරමු අපේ ස්වාමීන් වහන්සේ නාමයෙන් Yeah.
Thank you.
උන්වහන්සේ අපට දුන් පොරොන්දුව උන්වහන්සේ අපට පොරොන්දු පොරොන්දුව නම් මොකක්ද සදාකාල ජීවනයේ ඒ සදාකාල ජීවනයේ ගැන තියෙන සාක්ෂිය පෙන්වන්න තමයි යේසු ආවේ එබැවින් සදාකාල ජීවනයේ කියන සාක්ෂිය යේසු අතුල දිනවා දෙවියන් වහන්සේ නමේ කියනවා මනුෂ්‍යයන්ගේ සාක්ෂිය අපි පිළිගන්නවා දෙවියන් වහන්සේගේ සාක්ෂිය ඊට වඩා අවුප්පිය පක්ෂල දෙවියන් වහන්සේගේ සාක්ෂිය මේ එනම් තමන් පුත්‍රයාණන් යන උන්වහන්සේ සාක්ෂි දී තිබෙන බවයි දෙවියන් වහන්සේගේ පුත්‍රයා කෙරේ අදහන්නා තමා තුළේම සාක්ෂි ඇත්තේ දෙවියන් වහන්සේ වහදන්නා දෙවියන් වහන්සේ තමන් පුත්‍රයාණන් ගැන දී තිබෙන සාක්ෂිය කෙරේ විශ්වාස නොකළ නිසා උන්වහන්සේ උපකාරය කළේ ඒ සාක්ෂිය නම් දෙවියන් වහන්සේ අපට සදාකාල ජීවනය දුන් බවයි ඒ ජීවනයේ තමන් පුත්‍රයාණන් තුළ තිබේ ඒ පුත්‍රයන් වහන්සේ ඇත්තට ඒ ජීවනය ඇත දෙවියන් වහන්සේගේ පුත්‍රයන් ඇත්තට ඒ ජීවනය නැත අපේ දෛවය ඩිසයින් කරන්නේ කවුද යේසු ඔව් දෙවියන් වහන්සේමයි ඔබ ඒ පැත්තේද මේ පැත්තේද කියන එක ඩිසයින් කරන්නේ ඔබවත් නෙමෙයි යේසුවා ආමෙන් නිසා හිතන්න එපා මම තමයි තීරණය කරේ සදාකාල ජීවනයේ පැත්තට යන්න කියලා දෙවියන් වහන්සේ තමයි ඒක තීරණය කළේ යේසුස් තුල සදාකාල ජීවනයේ වෙනස් වෙනම් කිසි දවසක එක ජීවිතේ එක තැනකදී අපේ ඒ පුත්‍රයාට ඉරණමක් අත් වෙනවා ඒක ඉරණමක් ඒ ඉරණම මොකද අවසානයේ දෙවියන් වහන්සේගේ පුත්‍රයාව විශ්වාස කළාද නැද්ද එතරම් අත්විඳ දින ප්‍රශ්න වෙන මොකුත් මොනවාරි දිනවද වෙන මොනවාරි දාගත්තොත් අපි දෙවියන් වහන්සේ බොරු බාරයක් කරනවානේ මගේ ඔය ආත්මය කරද්ද දෙවියන් වහන්සේගේ පුත්‍රයා මට ඉන්නවද නැද්ද කියන එක විතරයි මගේ ජීවිතේ ධෛර්යය තීරණය කරන්නේ වෙන මොකක් හරි එකක් එකට දාගත්තොත් දෙවියන් වහන්සේ බොරු කරනවා උන්වහන්සේ සාක්ෂිය සැබෑවක් නෙමෙයි දෙරු නැද්ද ඈ අපේ ජීවිතේ ටර්නින් පොයින්ට් එක යේසුස් ආමෙන් අපේ ජීවිතේ ටර්නින් පොයින්ට් එක යේසුස් ඒ යේසුස් තුලේ සදාකාල ජීවනයේ සාක්ෂි තිබෙන්නේ නැත්නම් මේ එකක් කවුරුත් නැහැ ඔබ කරන කිසි දෙයක් තේරුමක් නැහැ අද ඔබ පවත්වන මේ සබඳ බව වැඩක් නැහැ ඒක මේ ලෝකේ අපි කරපු එක්තරා දෙයක් පමණයි අපි මේ ලෝකේදී අපි ගොඩක් දේවල් වලට කීකරු වුණා අපි මේ ලෝකේදී අපි බොහෝ දේ කරා දෙවියන් වහන්සේ කවුරු කියලා කියන්නද වැඩක් නැහැ කිසිම වැඩක් වෙන්නේ නැහැ අවසානයේදී වැඩක් වෙන කෙනෙක් දෙවියන් වහන්සේ ශ්‍රාවක වහන්සේ නුත්‍රා අදාළත්තද ඔච්චර බලපතර කාරණාවක් චර වලබද කාසාවත් ඉදා පිටා ඉන්න සත්‍ය ඉස්සරහ පිටා කිනු සත්‍ය ඉස්සරහ පිටා අහන සත්‍ය සත්‍ය කියන්නේ මොකක්ද අද මේ ප්‍රශ්නේ කිගරි කහල යේසුස්ව හම්බ වෙනවා යේසුස්ව කතා කරනවා යේසුස්ව දේශනා කරනවා යේසුස්ව ගැන හැමදේම දිනවා නමුත් මිනිස්සු නෑ right now අපිට අද ප්‍රීතියේ කාරණාවක් තියෙනවා ආමෙන් ස්තුති අපට සදාකාල ජීවනය තියෙනවා ආමෙන් මේ සදාකාල ජීවනය මම පෙන්නන්න කොච්චර පාවුද කියලා මේ සදාකාල ජීවනය යේසුස් පෙන්නේ කොහමද සදාකාල ජීවනය තියෙනවා කියලා පෙන්නේ කොහමද මෙරිට්න වල සදාකාල ජීවනය තියෙනවා කියලා පෙන්නන්න ඒ වගේම නැගිටින්න ඕන ආමෙන් යේසුස් සාක්ෂිය දුන්නේ මනෝකේ නැවත නැගිටීම මෙන්න සාක්ෂිය මෙන්න සාක්ෂිය අපි නැවත උන්වහන්සේලා ගායනා කරපු විතාව ඉස්සරහට යන්න කර්මාන්තර කර අපේ ප්‍රශංසා කරන්න තිබුණාමයි මොකද දෙවියන් වහන්සේ සදාකාල ජීවනය අපිට හොයා ගන්න කියලා දුන්නා නම් සදාකාල ජීවනයේ මන්දාව දිනවා ඇවිල්ලා හොයා ගන්න කියලා කිව්වට හවුදේ හොයාගන්න
එනිසා යේසුස් මේ ලෝකෙට එනවා කියන එක දෙවියන් වහන්සේගේ ප්‍රේමය. ආමෙන්. යේසුස් මේ ලෝකෙට ඇවිල්ලා මැරෙනවා කියන එක දෙවියන් වහන්සේගේ ප්‍රේමය. ආමෙන්. යේසුස් මේ ලෝකෙට ඇවිල්ලා නැගිටිනවා කියන එක දෙවියන් වහන්සේගේ බලය. ආමෙන්. එනිසා දෙවියන් වහන්සේගේ බලය අපිට පෙන්වන පුතන අපි උන්වහන්සේ ප්‍රශංසා කරමු. අපි ගායනා කරපු නවද වාරයක්
ఆజ్ఞావ్యం
මේ ගමනේ ආරම්භයට ඔබ මේ ගමනට මේ දෙවියන් වහන්සේ ඇතුල් වෙනවා කියලා ඔබට දැනෙච්ච තැනට යන්න පොඩ්ඩ දැනෙච්ච තැන ඒ මොහොතේ ගණන් යන්න පොඩ්ඩ මොකක්ද දැනෙච්ච තැන ඔබට ඇහුනේ ඔබ වෙනස් කරපු මොහොතේ කල්පනා කරලා බලන්න ඔබ වෙනස් කරේ කොතනද කියලා ඔබ මම මේක කල්පනා කරා ඔබ වෙනස් වෙන මොහොතේ මොකද මම කියන්නේ ඔබ මෙසියානික් උනේ කියන දන්න නෙවෙයි ඔබේ ජීවිතයේ ගැළවීම ලැබු තැන ඔබේ ජීවිතයේ ගැළවීම ලැබෙ කොතනද මගේ ජීවිතයේ ගැළවීම ලැබුවේ මම හොයලා බලලා කොතනද මම ගැලවුනේ කියලා මට ඇහුණා ඒ කියපු කෙනා මෙහෙම එකක් කියනවා මෙච්චර විශාල දෙවියන් වහන්සේ මල්ලේ වියදී මුළු ලෝකයේම මාගේ දෙවියන් වහන්සේ ඔයා නිසා මෙන්න මෙච්චරක් වුණා මාව ගැලවෙන්නේ ආමේ වෙන කිසි දෙයක් නැහැ මාව ගැලවෙයක ඒ මැසේජ් එක ඇති අපිට ඒ මැසේජ් එක තමයි මාව පෙරළුවේ ඔබව පිළිකාර කරේ ලෝකයේ පෙරළවන තැනට ඔබ වෙනස් කරේ ඔබ තුල අද ඉන්න මිනිස්යාව බිහි කරේ යශෝ වහන්සේගේ සුභාරංචිය උන්වහන්සේ කවුද උන්වහන්සේ මොනවාද කළේ උන්වහන්සේ දැන් කොහෙද ඉන්නේ ඒ පරිවිඩය තමයි ලෝකයේ පෙරළන්නේ ඒ පරිවිඩය තමයි අපි ගාව තියෙන්නේ ලෝකේ පෙරළනවා මොන වෙලන්නේ මොන ලෝකේ පෙරළන්නේ මම පෙරළන මේ පෙරළපෙරි අපි ගායනා කරමු ඒ ෂෝට් ආන්සර් කුල තිබුණු සදාහාල ජීවිතේ ඒ මලවුන්ගේ නැවත නැගිටීම දැකපු කෙනෙක් විශ්වාස කරපු කෙනෙක් අදහාගත් කෙනෙක් ලෝකේ පෙරළනවා ඒක පෙරලිකාර දෙයක් වෙන කිසි දෙයකට කරන්න බැරුව කිය කිසිම දෙයකට මේ මිනිසුන් වෙනස් කරන්න බැරුව කිය අඳුමගානේ යේසුව කතා කරපු ටීචින් එකටවත් බැරුව කිය මේ මිනිසුන්ගේ බයගුණකම නැති කරන්න බට වෙනස් වෙයි දැක්ක යේසුව කියන්නේ කවුද කියලා ඒගොල්ලෝ දන්නවා යේසුව කියන්නේ කවුද කියලා දැන් අත්න ඒක තුමු ආකාර කැරල්ලක් ඇති කරන ඔබ ඇතුලේ මේ කැරල්ල ඇති කරපු දෙවියන් වහන්සේ අපි සම්මුද මාර්ගවසේ අපි ගායනා කරමු ඔය ප්‍රශංසා කරමු මේ මැසේජ් එක ඇති මට මේ මැසේජ් එක ඇති ඔබ ජීවිතේ අවසානයේ දක්වා ඔබ වළක්ින මොකද්ද යේසුස් කවුද? උන්වහන්සේ මොනවාද කරේ? උන්වහන්සේ දැන් කොහෙද ඉන්නේ? ඒ මැසේජ් එක ඔබ ගලවනවා. ඒ මැසේජ් එක ඔබ අවසානය දක්වා ගෙනියනවා. ඒ මැසේජ් එක it's more than enough. That's ඒක තමයි කියන්නේ. සුභාරංචිය ඇතුළු දින යේසුස් වහන්සේගේ නැවත නැගිටීම තමයි දෙවියන් වහන්සේගේ බලය. බලය මිනිසුන්ව ගලවන්න. අපි 얘ගෙන සාංකාරය අපි 얘ගෙන වාදනය
පරාජය කරන්න යේසුස් වහන්සේගේ සාක්ෂිය.
ක්‍රියා තුනේ 14 මේ හැක්‍රේට මිනිසයා යේසුස් වහන්සේ තුමාර ප්‍රතික්ෂේප කරපු මිනිසයා ආයන උගවට ආයතෙන් තමයි යනවා එතෙන් තමයි ගිහලා මොනවද කියන්නේ මෙසේ නුඹලා සුත්තු ධර්මිෂ්ඨු තැනන් වාසව එපා කොට මිනිමරුවෙකු නුඹලාට දෙන පිණිස ඉල්ලා ජීවනයේ අධිපතියව මැරුවොය දෙවියන් වහන්සේ උන් වහන්සේ මරුවුන්ගේ නෙගටිව්ස් එක අපිට සාක්ෂිකාරව ඔකියට පුළු ක්‍රියා පොතම ක්‍රියා පහ නුඹලා විසින් දස ගැල්ලුවා වූ මැරුවා වූ යේසුස් වහන්සේ අපේ පියුරුගේ දෙවියන් වහන්සේ නෙගටිව්ස් එක ඊශ්‍රායල් ප්‍රශත්තාපය පෞකමාවක් දෙන අධිපතියෙක්ට ගැලුම්කාරයෙක්ට වන පිරිස දෙවියන් වහන්සේ තමන්ගේ දහම දින උන්වහන්සේ උසස් කළසේක අපි මේ කාරණාවලට ක්‍රියා 10 අන්‍ය ජාතික කාරණා කි. දැන් මෙච්චරලා කාරණාවද කි? විදෙව්වේ මොන්න දැන් යනවා අන්‍ය ජාතික කාරණා. දෙවියන් වහන්සේ ශුද්ධාත්මෙන්ද බලෙන්ද නාසරි යේසුස් වහන්සේ ආලේප කළ බව දෙවියන් වහන්සේ උන්වහන්සේ සමග සිටි බැවින් උන්වහන්සේ යහපත්කම් කරමින් යක්ෂයා විසින් පීඩා කරන ලද සියල්ලන් සුව කරමින්ද හැසිරුණු බවත් ය. උන්වහන්සේ විසින් යුදෙවරුන්ගේ රටේද ජෙරුසලේමද කරන ලද සියල්ල අපි සාක්ෂිකාරයෝය. ඔහු උන්වහන්සේ ගස කෙල්ලා මැරුවොය. දෙවියන් වහන්සේ තුන්වෙනි දා උන්වහන්සේ නැගිටුව ප්‍රකාශ කරන සැලැස්සුසේක නමුත් මුළු සෙනගට නොව දෙවියන් වහන්සේ විසින් කලින් තෝරා ගන්නාද සාක්ෂිකාරයන් වන උන්වහන්සේ බලුන් නැගිටු පසු උන්වහන්සේ සමග කෑවා පිව්වා අපටමයි ජීවත් වෙන්නන්ට බලවුන්ටද විනිශ්චයකාරයන් වන පිරිස දෙවියන් වහන්සේ විසින් නියම කරන තැනන් වහන්සේ මුන්වහන්සේ බව සෙනගට ප්‍රකාශ කරන්නට සාක්ෂි දෙන්නට උන්වහන්සේ අපට අනගලසේක Yeshua ගැන සාක්ෂි දරපු ඔක්කොම Yeshua වගේ වුණා. ඒ නිසා තමයි පේත්‍රස් කියුවේ මම අනිත් පැත්තට කුරුසයට ගහන්න කියලා. ඔබ Yeshua ගැන සාක්ෂි දරන්න සාක්ෂි දරන්න. Yeshua වගේ වෙනවා. Yeshua කවදාකවත් විවස්තාව කඩකරේ නැහැ. නමුත් අපි පෙන්වන්න යන්නේ විවස්තාව නම් මිනිසුන්ට. ඔබ වැරදි සාක්ෂි දරන්න. ඔබ Yeshua ගැන සාක්ෂි දරන්න පටන් ගන්න. ඔබ ව්‍යවස්ථාව සම්පූර්ණ කරනවා ව්‍යවස්ථාව අර්ථය පෙන්නනවා මේ මිනිසුන්ට ඉන්න බැරුව ගියා එක තැන වාඩිලා ඉන්න බැරුව ගියා මට කියවන්න පුළුවන් මේ මුළු ක්‍රියාපදේම මෙච්චර අයනේ තියෙන්නේ ඇයි මෙච්චර ලම් එක දැක්කේ නැත්තේ මොකද අපි සාක්ෂි දෙන්නේ වෙනද අපි සාක්ෂි දරපුදී අපි වෙන්න උත්සාහ කරා මම ව්‍යවස්ථාව වෙන්න උත්සාහ කරා කෙනෙක් මාව දැක්කම I am the Torah. That කෙනෙක් මාව දැක්කම he is like Yeshua. ඒක තමයි ලෝකෙ පෙන්නන්න. අපි නැගිටමු. අපි අපේ Yeshua වහන්සේ සුදු කොහොමද මට වෙන්න පුළුවන් ලොකුම දේ එයා වගේ වෙන එක. ඕලෙන්ට වෙන්න පුළුවන් හොඳම දේ මොකද්ද? ගුරුවරයා වගේ වෙන එක ඊට වැඩි ඉහළට යන්න දෙයක් නැහැ. ඔබේ මගේ ජීවිතේ වෙන්න පුළුවන් හොඳම දේ මොකද්ද? Become like my savior Yeshua Messiah Christ. ඒක උත්සාහ කරන්න. ඔබ විවස්ථාව අනිවාර්යෙන්ම සම්පූර්ණ කරනවා. මේක සාක්ෂිකාරයෙක්වත් දෙවියන්වහන්සේගේ විවස්ථාව කඩ කරන්නේ ගැටුවේ නැහැ කඩ කරෙත් නැහැ. But ඒගොල්ලන්ගේ සාක්ෂිය විවස්ථාව නෑ. ඒගොල්ලෝ දන්නවා විවස්ථාව ඒගොල්ලන්ම චේන්ජ් කරේ නෑ. ඔබ චේන්ජ් කරන්නේ දෙවියන් වහන්සේගේ පුත්‍රයාගේ මළවුන්ගේ නැවත නැගිටීමේ සුභාරංචිය
go and be my witnesses. Then you saw the Raja Urunga and the Gila. Keep with me, come on. Abhay Saakshi Abhyamata Karamo. Abhay Saakshi Abhyamata Karamo. Keep with me, come on. Keep with me, come on. කියන්න නැත්තම් කවුද අහන්නේ දේශනා කරන්නෙක් නැත්තම් අහුම්කම් දෙන්නේ කොහොමද ඒ හැටියට සුභාරච්චි කෙනින්නාගේ පාද කොච්චර අලංකාරද ඔබ අරන් යන්න කිව්වේ මේ මැසේජ් එක අරන් ගිහිල්ලා බය නැතුව යේසුස් වහන්සේ ගැන සාක්ෂි දරන්න අනිවාර්යෙන් මේක පෙරලිකාර දෙයක් ඇති කරනවාමයි මේ පෙරලිකාර මැසේජ් එකට අපි ස්තුති කරමු Ah,
ഗലാതി ഗലാതി സിനിമയൊക്കെ പൗലോടെ വെച്ച് നേക്കിയാണ് എയാട്ട് മുണാതു നേക്കിയാണ് നമ്മൾ ദിവ്യാൻവാസി ഉന്മാസിയ പലവർക്ക് നെഗറ്റീവ്സ് ഏക ഉന്മാസിയ തമാൻവാസി സമഗ ഗലീലിയൻ ജെറുസലേമിലേക്ക് എത്തി ഇയാ ഡാക്നേ ഉന്മാസിയ തമാൻവാസി സമഗ ഗലീലിയൻ ജെറുസലേമിലേക്ക് ഗിയോ ബഹോ ദവസ് പിനിമേതി സിറ്റിസ് ഏക ഒബുഹു ദൻ സെനഗട ഉന്മാസിയേഗേ സാക്ഷികാരം ക്രിയാവശിതകേ ക്രിയാവശിതകേ കോയിദി പൗൽ നടുവ നടുവ ഈ നടുവ ഏതുവേ ആ വിസ്തര കർമ്മ ഗാട വെച്ചതേ മമദ ഏ ബേദി ബഹു ദേശ ബലമി അനനിയസ് ഓ കഥാകട അപേ ബിയുരുക്കേ ദേവ്യാൻ മാസേ തമൻ മാസേകേ കെമേത ദനകട്ട ദർമിഷ ദനൻ മാസേ ദകിന്ത ഉന്മാസേകേ മുക്കേ കണ്ട അസാന്ത നുകോ നിയമ കരസേക മക്മിസാദ നുബ അസൂ തുടു ദേഗന സീലു മനുഷ്യാന്ത നുബ ഉന്മാസേ ഉദേസാ സാക്ഷികാരേ ജമിനി ക്രിയാപദ യാതി പകേ ക്രിയാ 26 ക്രിയാ മുളാദ ക്രിയാ ക്രിയാപദേ മുളാദ ക്രിയാ പ്രേരിതയാക്കേ ക്രിയാ ಗುಣಾದ ಪ್ರೇರಿತಕ್ಕೆ ಕ್ರಿಯಾವ ಯಶೋವನಸ ಸಾಕ್ಷಿದರಲ್ಲ ಅನಿಪ್ಪೆತ್ರ ಕುಂಗುಡಕ್ಕ ಹೆಸರಿನ ಕೋಮದ ಎಟ್ನೇಟ್ ಏಮ ವೆಟ್ನೆ ಪವರ್ ರಗದಿಗೆ ಸಾಕ್ಷಿ ಪವರ್ ರಗದಿಗೆ ಸಾಕ್ಷಿ ನಮೋ ನೆಗಿಟ ಕೆನಿಸಿದ ಪನ್ನ ಮಕ್ಕಸಾ ದಯಾಮ್ಯಾ ದೇಸದ ನುಗಮಾ ದುಟು ಹೇಯಿದ ನೆಕ್ಕದ ಯಶೋ ತೇರುಂ ಗತ ದೇಶವ ವಿಷಯನೆ ಕೌದಕ ದನಗತ ಯಂ ಯಂ ದೇಶದ ನುಬ ಮಾ ದುಟು ವೇಯಿದ ನುಬಟ ಪ್ರಕಾಶವನ್ನೆಂತ ಪ್ರಕಾಶನ ದೇಶವ ಒಬಟ ಪ್ರಕಾಶನ ಬೌದ್ಧಿಕವ ಒಬಟ ಯೇಶುವ ಬೌದ್ಧಿಕ ಪ್ರಕಾಶವ ಪ್ರಕಾಶವನ್ನೆಂತ ಏ ದೇವರ್ಗನ ನುಬ ಸೇವಕೇತ ಸಾಕ್ಷಿಕಾರ ಇದ್ದ ಕೊಟ ನಿಯಮಕರಣ ಪಿಸ ಮಮ ನುಬಟ ಬೇರುಮಿ മകളെ കണ്ണിക്കലാകെ ಅವ ಮಂಗೇನಕ ದುಬೈ ಇದನೋ ಅವ ಹೊರಗೆ ವೆರಿದಿ ನಮ್ಮ ಲಜ್ಜನೇ ಕ್ಯಾನ್ ಅವ ಎತ್ತರ ಬಂದೆ ಪ್ರಶ್ನೆ ಕರ್ನ ಅವ ಯಶೋವಾಸಿಗೆ ಸಾಕ್ಷಿ ನಮ್ಮ ದರುವದ ನೀಡಿ ಎತ್ತರ ಕಾಲ ಮಮ್ಮದೇ ವಚನ ಇಂಗಿನ ಗತ್ತ ಮೇಕ ಬಿಯಂಟು ಪುರು ಎಂಟು ಇಂಗಿನ ಗತ್ತ ಗ್ಯಾನ್ಕು ಮಾ ದೆನ ಗತ್ತ ಬಟ್ ಮಮ್ಮ ಹಾವದ ಬೆನ್ අපි දැක්කම විදිය හඳුන්වන්නේ මොකක් කියලා ඒක තමයි අපි දීපු සාක්ෂි ඒක තමයි මේ සාක්ෂි අපි ලෝකෙට දෙන්න සාක්ෂි අපි වඩා කවුරුත් බඳ ගන්න එපා මම මේකේ ප්‍රශංසාවක් දේශනාවක් තියෙනවා අද දවසේමයි කතා කරන්නේ අපි වට පවුරක් නැතගෙන කැමති නම් ඒක ඇතුල් දෙන්න නැත්නම් ඔක්කොමදී යන්නේ අපි සාක්ෂි ගන්න දෙන්නේ නැහැ කියන්නේ
කවුරක් වඩා කරගෙන අපි ඒක ඇතුළේ ඉඳා කාටද සාක්ෂි දෙන්නේ කාටද සාක්ෂි දෙන්නේ එෂොපේ ගෝ දුවල් ලෝකෙට යන්න හැබැයි ලෝකේ පාට් එකක් වෙන්න එපා ලෝකේ කොටසක් වෙන්න එපා නපුරාට කොටසක් වෙන්න එපා නමුත් මං ගැන සාක්ෂි දරන්න ඒක තමයි ඊළඟට ක්‍රියාපද අපි දකින්නේ මේ මිනිස්සු මොනවද කරේ කියලා හැම තැනම දෙන්නේ කියලා සාක්ෂිය කියන වචනේ මම කිව්ව ලොකු දෙයක් කරේ නැහැ සාක්ෂිය කියන වචනේ කියලා ගැහැව්වා ක්‍රියාපදේ නිගමනේ ගිහිල්ලා බැලුවා කියුණා මොනවද මේ සාක්ෂි ගැන තියෙන්නේ කියලා නාසරේ යේශුවන්සේ බලුගේ ලෙක්මව සාක්ෂිය මේකයි අපිට ඕන මිනිස්සුන්ට ඕන මම අදහන කෙනා මරණය නැගිටින්න පුළුවන් කෙනෙක් නා ඔකේ ජීවිතයේ සියලු දේ මෙයාලා වදිනවා ඔකේ ජීවිතයේ සියලු ප්‍රශ්න වලට විසඳුම ඒ කෙනා ගාව දිනවා මරණය නැගිට කෙනා එයා මරණ වෙන්නේ නැහැ එයා මරණ වෙන්නේ නැහැ එයා එක්ස්පයර් වෙන්නේ නැහැ එයා විනාශ වෙන්නේ නැහැ එයා සදා साक्षी මම බොරුවක් කිව්වොත් එකපාරක් අම්මෝ අරයා බොරු කියනවා දෙපාරක් කිව්වොත් අරයා කට ඇරලා බොරු කියනවා තුන් පාරක් කිව්වොත් එයා බොරුව එකපාරක් කෂෝයන් නැහක් කරනවා දෙපාරක් සාක්ෂි තුන් හතර පාරක් මම කියන්නේ කවුද යේසුස් who is yeshua the person of yeshua the work of yeshua එයා යන මම සාක්ෂි දරන්න දරන්න जीवित මගේ ගැළු කරේ සාක්ෂි විතරයි මං ගාව තියෙන්නේ. උන්වහන්සේ කවුද? උන්වහන්සේ මොනවාද කරේ? උන්වහන්සේ මේ ලෝකෙට කිසිම පාපයක් නැතුව ඇවිල්ලා කිසිම පාපයක් නැතුව ඇවිල්ලා සීලේ දරාගෙන සීමදේ පරාජය කරලා දැන් උන්වහන්සේ ස්වර්ගයේ සිටම මගේ මැදිහත් කාලකම් කරගෙන. ඔබ ජීවිතේ හිතනවාද ඔබ ඒ ස්වාතාරී කියලා? Thank you.
ඒකට එකක් කියලා දැන් හේතු ගොඩාක් තියෙනවා. නමුත් අද ඔබට තේරුන විදිහට සාක්ෂිකාරයෙක් ධර්මිෂ්ඨ කරා මහිමිට කරන කොට අනේ අදරෝ කොච්චරක් සාර්ථකද ඒ විශේෂයෙන් කොච්චර විශ්වාසයේ ස්වරූපේ මන්තර මම ප්‍රශංසාගරු කාරණා දෙක පණිවිඩය ඔයගොල්ලන්ට තේරුණා කියලා මම විශ්වාස කරනවා මම කිව්වේ නැත්නම් මොකද්ද මොකද්ද කිව්වේ නැත්නම් දේවස්ථා වුණේ නැහැ ඒකනේ මම කිව්වේ නැත්නම් ඒක නම් මම කිව්වේ නැත්නම් දේවස්ථා වෙනත් කෙනෙක් අපිට දැන් තේරෙනවා මොකද්ද කිව්වේ කියලා ඔබට විවස්ථා පවත්න්න ඕන මොනවාද කරන්න ඕන? විශ්වගෙන සාක්ෂි දරන්න විශ්ව වගේ වෙන්න. ඔබ විවස්ථාව පවත්වනවාමයි. මම තනියෙන් මේ දේ කරන්න ගිහිල්ලා විශ්ව අයින් කරලා තනියෙන් මම මේ දේවල් කරන්න ගිහිල්ලා මම යේශුගේ සාක්ෂි වගේ සාක්ෂි දරනවා මම ඒ සාක්ෂි වෙනවා මම යේශු වහන්සේගේ සාක්ෂි වෙනවා ඉස්සෙල්ලාම කාටද මම වෙන්නේ මගේ ගෙදරට මගේ ගෙදරට මම යේශු වහන්සේ වගේ වෙනවා එවනේ කියලා දෙන්නේ මම ඊට පස්සේ මගේ සභාවට මම යේශු වහන්සේ වගේ වෙනවා මම ඊට පස්සේ ලෝකේ මම යේශු වහන්සේ වගේ වෙනවා අපේ නායකයා තරම් නායකයෙක් මේ ලෝකේ නැහැ. අද ලංකාවේම පෙරලියක් තියෙනවා. මේ කියන කතා කරන්න ඕනේ මේ සුදු දවසේ. අපිව පෙරලි කාර තත්ත්වයට පත් කරේ මොකද්ද කියන අමතක කරන දේවා. වෙන කිසිම දෙයක් නෙමෙයි. දෙවියන් වහන්සේගේ බලය තිබෙන උන්වහන්සේගේ මැසේජ් එක. රයිට්. අපේ නම්. වශයෙන් දැන් වශයෙන් දැන් ප්‍රශ්න නැහැ. වාඩිමු ඔය සර්විස් එක හරි අමුතුයි මම දන්නවා මේ දෙ දෙ දෙන්නේ වෙනසක් නමුත් ආයතන හදවතට යන්න ඇති කියලා විශ්වාසාව ඔව් මාසයට දරනවා නම් අපේ හදවතට ගියා නම් ඉතරයි මාසයට සතුටක් වැඩි හදවතට දරනවා නම් be like Christ ඒ පරිඩියම වන්දන දෙවි කොටස. ඒ වගේ තමයි මඩ වෙන්නේ. දැන් එහෙම දෙයියද කියලා. ඇයි දෙවන මාසේ මේක දුන්නේ අපි? සාක්ෂිදර එහෙමද? සාක්ෂි දැන් මේකේ මුල කොටසයි දැන් මේ කොටස් දෙකකට බෙදලා තියෙනවානේ සියලු දෙනාම මේක ගැන ඉගෙනගෙන තියෙනවා එහෙනම් කොටස් දෙකක්
ගැන තමයි ඉගෙන ගත්තේ අපි ඉස්සෙල්ලා දෙවෙනි කොටස වැඩියෙන් බැලුවා පසුව පළවෙනි කොටස වැඩියෙන් බලනවා දැන් එහෙම තියෙනවා නිකන් එකපාරට බැලුවම ඇත්තටම පළවෙනි කොටසයි දෙවෙනි කොටසයි අතර නිකන් වෙනසක් තියෙනවා වගේ කියනවා මොකක්ද වෙනස නිකන් ඉතල බලන්න පළවෙනි කොටසයි කියන්නේ මම කතා කරන්නේ මේ පරණ කිව්සුම අලුත් කිව්සුම කියන්නේ පරණ කිව්සුම අලුත් කිව්සුම කියලා කොටස් දෙකකට කඩලා දිනවනේ මේක කඩලා දින එකේ පරණ කිව්සුම නිකන් බැලුවොත් එහෙම නිකන් උදාහරණයකට කිව්වොත් එහෙම මොන වගේ පරණ කිව්සුම නිකන් හැඩ උරුකම් බැලුවොත් නීතිමාලා නීතිමාලා උපදේශ වර්ගයක් තියෙනවා වගේ තමයි තියෙන්නේ. ඒක නිකන් පටන් ගන්නකොට මායාදාන්තයේ කෙනෙක්. තද ඇතුව නොසිටව මොකක්ද කියලා මිනින කර සාමිතසාර කර සරණ කර කියන්නේ ගොඩ මේක කරන්න එපා මේක කරන්න එපා මේක කරන්න එපා මේක කරන්න. අලුත් කියස වල කියන්නේ හා අලුත් කියස වල කියන්නේ මොනවා කියති ජනහන්සේගේ වචන නිකන් අපාර්ථ නිකන් එක පැත්තක් කතා කරලා එක පාට අනිත් පැත්තට කතා කරලා නිකන් පේන ඒ නිසාම තමයි මේ මේ නිකන් වෙන්වීමක් තියෙන්නේ නේ කතාව නිකන් දෙකක් වගේ දැකලා තියෙන්නේ ඒ හේතුව නිසා එකක තියෙන නීති මාලාවක් අනිත් දෙකේ කතා කරන්නේ නිකන් හරිම කද කියන්නේ කන්සෙප්ට්ස් කියන්නේ මොනවද මේ ඔව් මූල ධර්ම වගේක් වගේ තමයි නිකන් තේරෙන්නේ ඉතින් ඊශ්‍රායල් වරුනි නුඹලා ජීවත්ව සිට නුඹලාගේ පියවරුන්ගේ දේවෝ ස්වාමීන් වහන්සේ නුඹලාට දෙන දේශයට ඇතුල් වී ඒක හිතර ගන්නා පිණිස පවත්තන්ට මා විසින් නුඹලාට උගන්න කමක් වලටද විනිශ්චය වලටද මුකන් දෙයල්ලා මා නුඹලාට අනකරන නුඹලාගේ දේවෝ ස්වාමීන් වහන්සේගේ ආඥා පවත්තන පිණිස මා නුඹලාට අනකරන වචනයට කිසිවක් එකතු කිරීමවත් ඒ කිසිවක් අනු කිරීමවත් නොකරාල්ලා දෙසම පනත් විනිශ්චයද නුඹලාට කියන්නේ දැන් මේ කීපාරක් කිව්වද පනත් විනිශ්චය මේව කරන්න කියන කීපාරක් කිව්වද මේ චුට්ට ඊට පස්සේ කියනවා එබැවි මේව පවත්වමින් කර බලලා මක්නිසාද මේ මනුෂ්‍ය වර්ගයන් ඉදිරියේ නුඹලාගේ ප්‍රඥාවත් නුඹලාගේ දැනුවත් කමයත්ය ඔවුන් මේ සියලු පනත් අසා සැබවින්ම මේ මහත් ජාති ප්‍රඥාවන්ත වූ නුවණැත්තා වූ සෙනගක්කයි කියනවා දැන් මේක වෙනවද මේක වුණාද ඊශ්‍රායල් සෙනග හිටපු කාලේ මේක වුණාද හා ඇයි ඇයි වුණා දැන් මේ දෙවන වංශ කියනවා මිනිස්සු බල්ලා කියනවා මේ වගේ ප්‍රඥාවන්ත නැනවත් සෙනග තවත් නැහැ කියලා හැබැයි අපි ගොඩක් වෙලාවට දකින්නේ එහෙම දෙයක් ඒ කියන්නේ බෝවක් කට්ටිය එකපාරට ඇදිලා ඕගොල්ලෝගේ ව්‍යවස්ථා වගේ ව්‍යවස්ථා නැහැ කියලා ආව කියලා දිනවා ඇයි දෙවනහන්සේ කියනවා මේව දැකලා මිනිස්සු හැරෙනවා දෙවනහන්සේ විතර හැරෙනවා කියලා එහෙනම් ඇයි ඒක සිද්ධ වෙලා නැත්තේ සාක්ෂි දරලා නැහැ දැන් මේ සාක්ෂිකාරයන් වෙන්න කියනවා වගේ එකක් තමයි කියන්නේ ඇත්තටම බැලුවොත් එහෙම කියන්නේ මගේ සාක්ෂිකාරෝ වෙන්න කියනවා වගේ එකක් කියන්නේ මොන අර්ථයෙන් සාක්ෂිකාරෝ වෙන්නේ
විවස්ථාව. විවස්ථාවට සාක්ෂි කරා. විවස්ථාවට සාක්ෂි කරා. ඒක තමයි දැන් මෙතන මම මේක දැක්ක දෙයක්. අපි දරුවන්ට උගන්වනවා කොහොම දෙමව්පියන් දරුවන්ට උගන්වනවා. උගන්වනකොට කියනවාද ප්‍රේමය. ප්‍රීතිය සමාදානය තමයි ඔයගොල්ලන්ට කියන්නේ. හරි. කියලා උගන්වනවද? හා? මොනවද උගන්වන්නේ? පොඩි ළමයින්ට අපි උගන්වන්නේ ගින්දර එක සෙල්ලම් කරන්න එපා. මේ ප්ලග් වලට ඇඟිලි ගහන්න එපා. ඇයි එහෙම කියන්නේ? ඔව් මේක තමයි මූලික කාරණය. ඒක තමයි කියන්නේ ගොඩක් ක්ලෝස් අප් කළාම තියෙන කාරණේ. හැබැයි ඒක zoom out කළාම zoom out කියන්නේ මොකක්ද කියන්නේ කියලා. ඔව් ඈත් කළා බැලුවම ඒක නෙවෙයි කාරණය. කියන්නේ පොඩි ගිනි කූරක් ගහලා කියලා මුළු ගේම ගිනි අරගෙන තත්ත්වෙදී ගියාද තව මිනිහෙක් මිනිස්සුන්වත් මරලා එහෙම මොන හරි එකක් වෙන්න පුළුවන්. හැබැයි අපි කියන්නේ මේක එක්ක සෙල්ලම් කරන්න එපා. මොකද යන් තීරෙන්න විදියට තමයි අපි කියන්නේ. ඉතින් දෙවනවස්සෙත් මේ මම දැක්ටි ව්‍යවස්ථාව තුලින් කතා කරන්නේ මොනවද? මතුපිට කියන්නේ කියන්නේ අන්වීක්ෂයෙන් බැලුවා මතුපිට කාරණයක් කියලා නේ මන් දැක්. මන් දැක්කේ ඇතුළටම ඇතුළටම තියෙන අර මතුපිට කාරණා කියන එකේ අදහස හරි. ඔව් පොඩි ළමයට තේරෙන විදියට තමයි කියන්නේ. මේ දේවල් තමයි නුඹලා වැළැක්විය යුතු දේවල්. මොකද පොඩි ළමයින්ට කියන්නේ. දැන් ඔය කතාවනේ කියවගෙන එනකොට අතරම අපි මුලින් ඉඳන් කියවගෙන ආවොත් මේ කතාව අනාගත වස්තු වල ලාවට එනකොට පොඩ්ඩක් කතාව වෙනස් වෙනවා. මතකයි? මේක අයද? දන්නවන්නේ. මේක අය කිව්වා දන්නවත්. හරි. धर्मिष्ठक ස්වාමීනි ඔබ වහන්සේ අපිට කිව්වේ නෑ නෙපත්ත මේ ධර්මිෂ්ඨකම් කිරීම කරුණාවෙන් ප්‍රේම කිරීම තමයි යථාර්ථ සැහැසිරීම ගැන අපිට කිව්වේ නෑ අපිට කිව්වේ මේ ආඥා ටික කරන්න මේ ඉස්රාල්ට කිව්වේ මේ ආඥා ටික කරන්න මේ දේවා ටික කරන්න කියලා කිව්වේ යහපත් සැහැසිරෙන්න කියලා කිව්වද නෑ ඉතින් යහපත්කම් කිරීම කරුණාව දැන් මේ ඇත්තම නිකන් පේනවද නිකන් මේ මේ පාවුතුමාලා කතා කරන එකට පොඩ්ඩක් ලඟ වීගෙන විශ්ව මහත්ය කතා කරන්නේ වලට ලඟී කරේ. කියන්නේ දරුවා ලොකු වෙන්න අපි මොකද කරන්නේ? දැන් කියලා දෙනවා. ඇයි මේක කිව්වේ මම? මම කියන්නේ මේක මේ මේ හේතුව නිසා. පොඩ්ඩක් අපි ඈත් කරලා පෙන්නනවා මේක නේ. කියන්නේ එකපාරට පෙන්නන්නෙත් නෑ ඒක. පොඩ්ඩ පොඩ්ඩනේ ඔබ දෙන්න පුළුවන්. මුලම කාරණා ටික ඉස්සෙල්ලම දෙන්න ඕනේ. ඊට පස්සේ තමයි ඊළඟ කාරණා ටික දෙන්නේ. දැන් සමාජලාවට ළමයි එක වයසකට එනකොට හිතනවා එයාම එහෙම තමයි යා. ඔයගොල්ලොත් එක්ක අපි දන්නවනේ ඔක්කොම. ඔක්කොම ආඥා ටික අපි දන්නවා. නේ? දන්නවද? දන්නවා. දන්නවා කියලා තමයි කියන්නේ. ඇයි? ඇයි දැන් ඔක්කොම ඉගෙන ගත්තනේ මම? දැන් සමාජලාවට අපේ දෙමෝපියන්ට දෙඩි අපි දන්නවා. නේ? ඒක තමයි වෙන්නේ. ඇත්තටම කාලයක් යනකොට වෙන්නේ දරුවන්ට ඕක. එක වයසක් වෙනවා හිතනවා දෙමව්පියන්ට වැඩිය දන්නවා. හා? ඇවිල්ලාගෙනදී? හරි. ඒක එහෙම වෙනවා ඒකම තමයි ඊශ්‍රායලට උනේ ඒකම තමයි යේසුස්වහන්සේගේ කාලෙත් උනේ. යේසුස්වහන්සේගේ කාලේ වෙනකොට හිතාගෙන ඉන්නේ හොඳටම දන්නවා. හොඳටම දන්නවා. ඒ කියන්නේ ආඥා ටික සෑහෙන දන්නවා. බලන්න මතෙවුල යේසුස්වහන්සේ කියන එක. මතේ විසිතුනේ. මොකද මම දන්න දේවල් මම මේ දන්න පද ටිකක් අරගෙන කතා කරන්නේ මතේ විසිතුනේ. මතේ විසිතුනේ විසිතුන. ලියන්නේ නී පරිශවරුනි
වංශාකාරමු නුඹලාට දුක් වේ මක්නිසාද නුඹලා සුවඳ තලාය ශත පුෂ්පය සුදුරුය යන මේ දසයක කොටසක් වෙන්න ඕනේ දැන් හොඳට යන්න මේ කරන්නේ තමයි ඒ කියන්නේ පූජාවන් වලට පාවිච්චි කරන්න පුළුවන් හොඳම ස්පයිසස් වලින් උත් 10 කොටසක් දැන් හරි නමුත් යුක්තියක් දයාවක් විශ්වාසනමක් යන ව්‍යවස්ථාවේ වඩා වැදගත් කාරණා පරවූ කාරණා නුඹලා විසින් අතහැර දෙන්නේ දැන් යුක්තියයි දයාවයි විශ්වාසකමයි කියලා ව්‍යවස්ථාවේ තියෙනවා වෙනෝම සෙක්ෂන් එකක් දැනවාසේගේ යුක්තිය දයාව විශ්වාසකම ප්‍රේමය ප්‍රීතිය සමාදානය කියන සෙක්ෂන් එකක් තියෙනවා හරි ඉතින් නෑනේ දැනවාසේ දීලා නෑ ඒ කියන්නේ දෙවන වහන්සේ ඇයි මේ ආඥාව දුන්නේ කියන එක තමයි තේරුම් ගන්න ඕනේ. ඉතින් මොකද කියන්නේ ඊට පස්සේ බලන්න. නුඹලා ඒක අතහැරලා. ඒ කියන්නේ අර ළඟ ළඟ තියෙන මේ ඇයි ඇයි ඇඟිල්ල ගහන්න හොඳ නැත්නම් මේකට කියලා දාන්න. ඇඟිල්ල ගහන්න එපා. ළඟට යන්නේ නැහැ ඔබල. කියලා තමයි කියලා දෙන්නේ. ළඟ එකක් ගාවටවත් යන්න. නැහැ මම මේ බත් ඇත් තියන හද. නැහැ නැහැ යන්න බෑ. බත්තගෙන මේ මොනවද කියන්නත් යන්න බෑ. ඇයි? කිව්වේ මොකද්ද? අල්ලන්න එපා කියලා කිව්වේ. දැන් අන්තිමට ගිහිල්ලා ගිහිල්ලා මොකද්ද අරමුණ? ඒක එපා කියලා කිව්වේ. දැන් මෙහෙම එහෙම එකක් නැහැ නේ. ආඥා අපේ වන්න කරා. ධර්මයන් කියන්නේ ලග් එක අල්ලන්න එපා කියලා ළමයට කියනවා. ඒ ළමයා ලොකු වුණාට පස්සේ කියනවා ලග් එක අල්ලන්න එපා. ලග් එක ගාඩ යන්නේ නැහැ. රයිට් එක කියනවා. එපා. ඒ මම්මි මේ පත්තකයක් හදන්න ආරනේ. ඔය දින්නේ ගින්ද කරන්න. මේක පාටි කරන්න බෑ. දැන් මේක තමයි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අර කරුණ දන්නවා. කරුණ දන්න හොඳටම ඇයි මේක කිව්වේ කියන එක තේරෙලා නැහැ. හරි? ඊට පස්සේ කියනවා නම් බන්නේ ඉවර නැහැ. වඩා වැදගත් කාරණා නුඹලා විසින් අත්හැර දිදී ඒ දෙවලු නෑර මේවා කටයුතු තිබුණේ අඳු මගපය පෙන්වන්නේ නුඹලා මදුරුවා බේරදම කුටුවා ගිල ගන්නවා මදුරුවා බේරදම මදුරුවා ගිල කියන්නේ නිකන් පොඩි සතෙන්නේ ඒ කියන්නේ ලොකු සතෙන් ඒ කියන්නේ ඇත්තටම අපවිත්‍ර සත්ව අතර නම් කරලා තියෙන සත්ව අතර මේ මතක කියන්නේ අර සෝම් වෙන නංගලන මේ පොළොව මත ඉන්සෙක්ස් ලගේ කුමින්ගේ පොඩිම සතයි අපවිත්‍ර සත්තුන්ගේ නම් කරලා තියෙන ලොකුම සතා තමයි ඔක්කොමයි වෙන සතෙක් නම් කරලා නැහැ. ඒතර මේ දෙකනේ සමාන කරන්නේ. ඇයි දෙකම සමාන කරන්නේ? විශ්වාසය. කියන්නේ දැන් මදුරව අයින් කරනවා, කොටුවල ගිලිනවා. ඒ කියන්නේ අමාරු කාරණාවක් තියෙන්නේ. ඒ කියන්නේ දැන් හිතලා බලන්න මට පේන්නේ මම දැන් අරන් ආවා. සාපෙල් දෙකක් දැන්. මේක තමයි මම බෙන්ටි ආයෙත්. දැන් ලාගින් ඉන්නේ ඕක තමයි. මමත් කරනවා හරිම ආසයි මම කියන්නේ. වචනේ වචනේ බලන්න. ඒකේ දිවනාසිකේ ඉගෙන ගන්න පුළුවන් දේවල් තියෙනවා. හැබැයි big picture එක ලොකු ලොකු බින්දුරේ සමාලාවට මොකද වෙලා තියෙන්නේ? අපි මේක දිහා බලාගෙන ඉන්නේ. දැන් මැස්ස දිහා බලාගෙන ඉන්නේ මැස්ස ඉන්නේ කවුද? ඔටු ඔවුද? ඔටු ඔබෙන්නේ නැහැ. මැස්ස ෂු ෂු. දැන් ඕකද වෙන්නේ? ඇත්තටම මේක තමයි බයානකකම. දෙවනහන්සේගේ විවස්ථාව හරියට පාවිච්චි නොකිරීමේ බයානකකම. මේ වෞතුමා කියනවා මේ නික උදේ මම මතක් කරලා දැක්කා බැරි එක දිග මොහොත වල පෞතුමා කියනවා මේ මොහොතේ එකේ අටේ එක දිග මොහොතේ එකේ අටේ මුත් යමෙක් ව්‍යවස්ථාව නියම ලෙස භාවිතා කරන්නේ නම් ව්‍යවස්ථාව යහපත් බව අපි දනිමු. ව්‍යවස්ථාව නියම ලෙස පාවිච්චි කරනවා. ඒ කියන්නේ ව්‍යවස්ථාව නියම ලෙස පාවිච්චි නොකරනක් පුළුවන්. සාව පුළුවන් අපිට ඕන
අපසෙත් පිළිතුරු පාවිච්චි කරා. ඔහු මෙය දන්නවා ඇත. එනම් විවස්ථාව වනාහි ධර්මිෂ්ඨයෙකු නිසා නොව අධර්මිෂ්ඨයන් සහ අකීකරුවන්ද අභක්තියන් සහ පෞකාරයන්ද අපිරිසිදුවන් සහ දේව අපහාසිකයන්ද පියවරුන් මරන්නන් හා මව්වරුන් මරන්නන්ද මිනි මරන්නන්ද වෛශ්‍යාකම් කරන්නන්ද පුරුෂයන් සමඟ දුෂ්ට ක්‍රියා කරන්නන්ද මිනිසුන් සොරකම් කරන්නන්ද බොරුකාරයන්ද බොරු දිවුරන්නන්ද නිසා මට බාර දෙන ලද සුභාංගිත දෙවන් වාසිකයේ තේජවත් වූ සුභාරංචියේ හැටියට සාරූප ගැන්වීමට විරුද්ධ වූ වෙන කිසියෙක් ඇත්ද ඒ නිසා පිළිවෙන්න නම් එතකොට ඇයි විවස්ථාව දීලා තියෙන්නේ විවස්ථාව ඇයි දුන්නේ හා විවස්ථාව විවස්ථාවේ පර්පස් එක මොකක්ද පාපය අඳුර ගැනීම. ඔව්. ඒක තමයි පර්පස් එක. පාපය අඳුර ගැනීම විතරක් ද ව්‍යවස්ථාවේ පර්පස් එක. දැන් මේ මෙතන කියන විදිහට ඒක තමයි පෞදුමා කියන්නේ. මේව දීලා තින්නේ කවුද පාපිෂ්ඨයන පාපිෂ්ඨ කවුද කියලා තේරුම් ගන්න. දැන් මේ ඉතින් ව්‍යවස්ථාවේ පර්පස් එක ඉවරයි. ඒක නම් මේ බැලුවේ ඒශෝහන්සේ කියනකොට මේ මඳුරව අයින් කරලා ඔකුවව ඉලිගන්නවා කියලා. විවස්තර පර්පස් එක පේන්නේ නැතුව ගිහලා තියෙන්නේ. කියන්නේ මඳුරෝ දිහා බලාගෙන ඉඳලා අන්තිමට බිග් පිච්චර් එක ලොකු බින්දුවනේ යහපත්කම කියන්නේ පොඩි ආත්මය දිහා දසපනත දෙන්නේ මොනවාද මේ ස්පයිසස් වලින් මොනවාද කුල කුළු බළු වල හොඳ මේකෙන් 10%කුත් දෙනවා. ඒ තැනටම ගිහිල්ලා හැබැයි අන්තිමට යහපත්කම කරුණාවන්තකම ප්‍රේමය මේක සමාදානේ මේ කාරණා අමතක වෙනවා. ඒ කියන්නේ ඇත්තටම පරමාර්ථය මොකක්ද වෙන්නේ? මේ බරවු කාරණා කියලා කිව්වේ ව්‍යවස්ථාවේ බරවු කාරණා නේද? ව්‍යවස්ථාවේ බරවු කාරණා මොනවද? විශ්වාසී වේදේ කරුණාවන්තකම විශ්වාසවන්තකම මේ දේවල් නේ. එතකොට ඒක නෙවෙයිද දෙවන් වහන්සේ මේ තේරුම් කරන්න හදන්නේ? අපි වෙලා තියෙන්නේ අපි බලන්නේ ආඥා සෙට් එකක් තියෙනවා. පරිසවරුන් බැරි ආඥා සෙට් එක නිසා ඒක නිසා තමයි මේක සාක්ෂියක් වෙන්නේ. සාක්ෂියක් වෙන්න නම් මොකද වෙන්නේ? පරමාර්ථය බලන්න. දැන් දෙවන් වහන්සේ ආඥා 10ක් දෙනවා. අපි දකින්නවානේ ආඥා 10ක්. දැන් ආඥා 10 පර්පස් එකක් තියෙනවා. හැම ආඥාවකට පර්පස් එකක්. පරමාර්ථයක් තියෙනවා. එතකොට මේ පරමාර්ථය අපි දැක්කා 10 10ක් දෙකකට බෙදලා තියෙනවා නේ ඔක්කොම දන්නවනේ දැන් අසන්න දෙක 10 දෙකකට බෙදලා තියෙනවා 1යි 1යි 5යි සම් 1යි 6යි සම්බන්ධයි ඒ ඔක්කොම ටික ඉන්ෆර්මේෂන් ටික දන්නවා ඒ කියන්නේ හොඳට බලලා තියෙනවා මේ මෙව හරි දැන් ඒක ඇයි පළවෙනි එක විදිහට තියෙන්නේ නැත්තම් පස්වෙනි එක විදිහට තියෙන්නේ පස්වෙනි එක මොකක්ද දැන් මම පස්වෙනි එක ගැන තමයි පොඩ්ඩක් අද යුතුයි නවට පියාට ගෞරව කරනවා දැන් ඒක තියෙන්නේ ඇත්තටම දෙවන් වහන්සේගේ සයිඩ් එකේ තියෙන්නේ දෙවන් වහන්සේගේ පැත්තේ තමයි තියෙන්නේ දැන් දසපනත ගල්ලෑලි දෙකක ගිනාව නම් එහෙම හරි ගල්ලෑලි දෙකේ දෙපැත්තේ ලියලා තිබුණා නම් නම් පහ පහ තමයි ලියෙන්න ඕන පහ පහ ලියවපු කොපි දෙකක් තමයි තියෙන්නේ එතකොට පහක් ඇයි පහේ පස්වෙනි එකට දෙමෝපියන්ට ගෞරව කරන්න දැන් මේ. ඒක අපි දැක්කා දෙවන් වහන්සේ දකින්නවා එයා පියෙක් හැටියට. පියෙක්ට දෙමෝපියන්ට ගෞරව කරන්නේ කොහොමද අපි හිතන්නේ? දෙමෝපියන්ට ගෞරව කරන්නේ කොහොමද? කීකරුීමෙන්ද? ෂුවර්ද? හොඳට හොඳට හිතලා උත්තර දෙන්න. කී ගුරු වීමෙන්ද අපි දෙමෝපියන්ට ගෞරව කරන්නේ? ආ ප්‍රේම කියන්නේ ඔව් ඒක ප්‍රේම කියන කී ගුරු වෙනවා ආ දැන් ගෞරවය ඇත්තටම බලන්න ගෞරවයේ ඉන්නේ දරුවෙක්ගේ දෙමෝපියන්ට මොකද කීකරුීමෙන්ම නෙවෙයි. කීකරුීමෙන්ම නෙවෙයි එයා චේන්ජ් වෙනවා නේද? එයා දෙමෝ දැන් දෙමෝපියන් ෆුල් අප්සෙට්
දරුවත් අපසෙක් නම් මිනිසුන්ට ප්‍රශ්නයක් නැන්නේ දරුවෝ දෙමෝපිය වගේ දෙමෝපිය ලස්සනයි දරුවා අපසෙක් එතකොට මොකද වෙන්නේ ඒකෙන් අගෞරවය එන්නේ ඉතින් දැන් මේක දෙවන් වහන්සේ එක්ක ප්‍රශ්නයක් තියෙන්නේ සන්තකෝ සෙනගනම් දෙවන් වහන්සේගේ කවුද මේ පාර බැලුවා ආ ඕ නෑ දෙවන් වහන්සේ සන්තකෝ සෙනග කවුද දෙවන් වහන්සේගේ පුත්‍රයෝ දරුවෝ විදිකට 14 එකනේ 14 එක දුරයි එක දෙක වගේ දෙවන් වහන්සේගේ දරුවෝ දැන් දෙවන් වහන්සේගේ දරුවෝ හැසිරෙන ආකාරය බෑඩ්ලි රිෆ්ලෙක්ට් වෙන්නේ තමන් තාත්තා කියලා කියන එක්කනද තමයි මෙහෙම නම් එහෙමයි තාත්තා කියන්නේ තා ගන්න දුවන්නේ අපි නේ දැන් දෙවන් වහන්සේ ඇයි එහෙම නම් කියන්නේ මේ මේවා දීලා දෙවන් වහන්සේ මේවට කී කර වෙන්න කියලා කියන්නේ මොකක්ද දෙවන් වහන්සේ ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ ඔව් ගෞරවය ලැබෙන්නේ මොකකින්ද නිකන් කීකරු වීමෙන් එන්නේ නැහැ. يعني වචනයෙන් කීකරු වීමෙන් ඇත්තටම ගෞරවයක් දෙවන් වහන්සේ ලැබෙන්නේ නැහැ. يعني වචනයෙන් කීකරු වෙන්න පුළුවන්. මං කියනවා මිකායිල් ගිහලා කාමරය අස් කරන්න. මිකායිල් අස් කරන්න. දෙකින් ගෞරවය හම්බ වෙනවා. නෑ යා යා කිව්ව දෙයක් ඇහුවා. ගෞරවය ලැබෙන්නේ මොකෙන්ද? දරුවෙක්ගෙන් දෙමව්පියන්ට ගෞරවය ලැබෙන්නේ මොකකින්ද? එයා එයා හැසිරෙන ආකාරයේ එයා කරන එයාගේ චරිතය වෙනස් වෙනවා නේද චරිතය දෙමෝපියන් වගේ දෙමෝපියන් හොඳයි දෙවනාංශ හොඳයිද දෙවනාංශ තමයි උපරිමයෙන් හොඳ එක්කෙනා දැන් එයා වගේ හැසිරෙන සෙට් එකක් කියලා දැක්කම එයා වගේ චරිතය තියෙන සෙට් එකක් කියලා දැක්ක ගමන් කාටද ගෞරවය යන්නේ දෙවනාංශ ඒක තමයි අර ද්විතීගතයි හතරේ අපි දැක්කේ මිනිස්සු ඇවිල්ලා කියනවා මේ වගේ නම් ප්‍රඥාවන්ත නැනවත් ආඥාටික තමයි ඒකට යොමු කළේ ආඥාටික තමයි යොමු කළේ හැබැයි ආඥාව නෙමෙයි අන්තිම දේ ඒ ආඥාව යොමු කරනවා විග පිච් එකට ලොකු පින්තූරේ ලොකු පින්තූරේ මොනවද තියෙන්නේ යහපත් කම කරුණාවන්ත නම් මේකයි දැන් අපි දකින්නේ ඇත්තටම මම කිව්වේ ඒකයි පරණ කිවිසුමේන එක එක සෙට් එකක් වෙන කතා කරනවා නිකන් මේ කාරණා ටිකක් කතා කරමු අලුත් කිස් මේ නිකන් තව එකක් කතා කරනවා වගේ නිකන් තේරෙනවා හිතේවා මිනිස්සු ඒක කතා කරලා ආඥා ටිකක් ගැන මේක කතා කරන්නේ ගුණාංග වගේ දැන් දෙවන් වහන්සේ ඉස්සෙල්ලා ආඥාව කතා කරන්න ඕන ඊට පස්සේ ඒ ආඥාවෙන් කොහෙටද යොමු කරන්නේ ඒ ගුණාංගය තියෙන මිනිස්යන් සෙට් එකක් තමයි දෙවන් වහන්සේ හොයන්නේ මේක තමයි මේ පාවුරු මාලා මේ තේරුම් ගන්න හදන්නේ අපිට එක පාට දෙන්න පුළුවන් මේ දෙකක් කතා කරන්න කියලා එක පාට පාවුරු මාට අලුත් එනිදරවුවක් කළා දෙවන් වහන්සේ අලුත් දෙයක් කියන පාවුරු එහෙම දැන් පාවුරු මාට දෙවන් වහන්සේ අර කිව්ව දේ හොඳටම තේරලා එයා කියන්න හදනවා දැන් ගොඩක් කරලා පාවුරු මා දකින්නේ අපි කියනවා මේ ආඥා ගැන ගොඩක් කතා කරන්නේ පාවුරු මා කතා කරන දැන් තියෙනවා ආඥා ගැන නැතුව නෙවෙයි හැබැයි ආඥාවට වැඩිය පාවුම ගොඩක් කතා කරන්නේ ඔය වගේ දේවල් ගැන නේ මොකද මේව කරන එක්කිනාගේ ඇතුලේ ආඥාව දිනන ආඥාව ගන්න එක්කිනා ඇතුලේ සමාජලාවට මේව නැති වෙන්න පුළුවන් ෂුවර් වෙන්නේ ඒ කියන්නේ ප්‍රේ දැන් මේ කිව්ව ප්‍රේමය ප්‍රීතිය සමාදානෙ මේ කිව්ව දේවල් කරන කෙනා ඇතුලේ ඩෙෆිනිට්ලි තියෙන්න ඕන ආඥාව හරියට කරන එක දෙවන් වහන්සේගේ පින්න කරන එක නේද මම කියන්නේ පිසවලක් කියනවා පිසවල පිසපහේ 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 අට මක්නිසාද වරක් නුඹලා අන්ධකාරව සිටිනමු දැන් ස්වාමීන් වහන්සේ තුල ආලෝකයව සිටින්නමු ආලෝකයේ දරුවන් මෙන් හැසිරියද ආලෝකයේ බලනම් සියලු ආකාර යහපත්කම ධර්මිෂ්ඨකම සැබෑවම හරිම ලේසි ආලෝකයේ බල කොහොද ආලෝකයේ බල
යහපත් කම ධර්මිෂ්ඨකම සදා ගන්න. හරි ප්ලේස්. ඉතින් ආත්මය මොනවත් නැහැ. එහෙමද? ආත්මය මේක මේක තමයි අපි මහින්දන්නේ. කියන්නේ මිස් වෙන්නේ අපි ගොඩක් වෙලාවට අරක ફોකස් කරනකොට ආත්මයවට ගොඩක් ફોකස් කරනකොට ලොකු පින්තූරේ සමාලලට මැකෙනවා. ගොඩක් අක්කේ ලොකු පින්තූරේ දිහා බලා ගන්න try කරනවා සමහර අය ලොකු පින්තූරේ දිහා බලන්න ඒක ඇතුලේ තියෙන ඩීටේල් එක දන්නේ. දැන් සාමාන්‍ය දෙවන වහන්සේ කරන්නේ අපි ධර්මන්ට උගන්වන විදියටමයි. ඒක මම කිව්වේ ධර්මන්ට අපි උගන්වන්නේ යහපත්කම සැබෑකම ධර්මිෂ්ඨකම ගැන. ඔයා ධර්මිෂ්ඨ වෙන්න ඔයා සැබෑකම තියෙන මිනිස්සෙක් වෙන්න ඕන යහපත් මිනිස්සෙක් වෙන්න. කියලා පොඩි ළමයින්ට කියනවද? නෑ. ඇයි? ඒ ළමයින්ට ඒවා බරපතල වැඩි දාන. ඉස්සෙල්ලා පොඩි පොඩි දේවල් වලින් පටන් ගන්න තමයි එන්න ඕන. දැන් පොඩි පොඩි දේවල් තාම අල්ලගෙන ඉන්නවා නම් අපි ලොකු දෙයට ගිහිල්ලා නැත්තම් මේකෙන් අපි දැකලා නැත්තම් ලොකු දෙයක් ඇත්තටම ප්‍රශ්නයක්. දැන් පරිසරුන්ට ඔය ප්‍රශ්නේ තියෙන්නේ. අපිටත් ඒකයි පරිසරුන්ගේ තැනටම යන්න පුළුවන්. අපි ඒකම නම් ફોකස් කරගෙන ඉන්නේ. තාම ඒක ફોකස් එක. ඒකෙන් එන ඵලය නේද? ඔව්. ඒ කියන්නේ ඒක තමයි තාම ගින්දර අල්ලන්න එපා. ඉුවේ ඒක ફોකස් කරන්නේ කියොත් එම කවදාවත් ඒකේ මේ. ඒක ඇයි දෙවන වංශ කියන්නේ? මේක ඇතුලේ හේතුවක් තියෙනවා. දෙවන වංශයට අයිති ගෞරවය යන්නේ. කියන්නේ ඇත්තටම අපි අපේ ගමනේ දෙවන වංශයට ගෞරවයක් ලැබෙන්නේ නැත්නම් මේ ගමනම වැඩන්නේ නැහැ. දෙමව්පියන්ට ගෞරවය නොකරන ගෞරවය ලැබෙන්නේ නැති දරුවෙක් ඇත්තටම වැඩන්නේ අරමුණ ඉෂ්ට කරන්නේ නැහැ. දරුවෙක්ගේ අරමුණ තමයි දෙමව්පියන්ට ගෞරවය කියන එක. ඒක ආඥාවක්. ඒකයි ඒක තියෙන්නේ දෙමව්පියන්ට ගෞරව දැන් ආඥා කරවන්න පුළුවන් ද ගෞරව කරන්න කියලා. දැන් මේක බලෙන් කියන්න පුළුවන්ද? නෑ. දෙවනාස්ස කියන්නේ ගෞරවය හම්බ වෙන්න ඕන. ගෞරවය හම්බ වෙන්නේ කොහොමද? නිකන් වචනයකට ඇහුවා කියලා ගෞරවයක් හම්බ වෙන්නේ නෑ. ළමයින්ට ඕතරම් ඉන්න පුළුවන් අම්මලා තාත්තලා කියන වලට අහුකම් දීගෙන ඔව් මම කරනවා රයිට් මේක කළා. ඒ කිව්වම මේක කළා. එහෙම ඉන්න පුළුවන් ඕතරම්. හැබැයි ඒකෙන් ගෞරවයක් හම්බ වෙන්නේ නෑ. අපි එළියට යනකොට අපි අනිත් අයත් එක්ක මොකද හැසිරෙනකොට තමයි ඇත්තටම ගෞරවය එනවද නැද්ද කියලා දැනගන්න පුළුවන්. දරුවෙක් දිහා බැලුවම කියන්න පුළුවන් ඒ ළමයාට ළමයාගේ දෙමව්පියන්ට ගෞරවය එනවා කියලා. පුළුවන්ද බෙයිද? එවනා ඒකම තමයි අපිටත් කියන්න තියෙන්නේ. අපිටත් එන්නේ ඒකම තමයි. අපි දිහා බැලුවම දෙවන් වාසලේ ගෞරවය යනවද නැද්ද කියලා කියන්න පුළුවන්. එහෙම යන්නේ නැත්තම් අපි සැබෑ පර්පස් එක අපි කරන්නේ අපේ අරමුණ ඉෂ්ට වෙන්නේ නැහැ. ඒ නිසා මේ වැඩි කාලයක් ඉකට අවින්නේ නැහැ. මම හිතන්නේ පැහැදිලි කියලා හිතනවා. මధుරව අවශ්‍යද? මధుරව අයින් කරන එක අවශ්‍යද? ඔව්. මధుරව අයින් කරන එක අවශ්‍යයි. දැන් මම මේ කතා කරන්නේ ඒශෝවංශ කිව්වේ ගැන. මధుරව අයින් කරන එක අවශ්‍යයි. හැබැයි ඔතුවම දකින්න එකත් අවශ්‍යයි. දැන් මధుරව දිහා ફોකස් කරගෙන මధుරව අයින් කරලා අන්තිමට හැමදාම ඔතුව ගිනින සෙට් එකක් බවට පත් වෙන්න පුළුවන්. මధుරව තමයි හැමදාම අයින් කරන්නේ. හරි. තේරුණා නේ මම කිව්ව දේ මම හිතන්නේ තේරුණා. වාහ. හරි. දැන් මම ඔටුව ගිලින්නේ හැබැයි මතුරු නම් ඕන් තරම් මගේ කොප්පේ තියෙනවා. එහෙම වෙන්නත් එතකොට මේ දෙකම අවශ්‍යයි. ඒකයි යේසුස්වංශ කියන්නේ විතර. මේ දෙකම කළ මේ යුතුව නොතිබුණාද? ඉස්සෙල්ලා ඇතුළ හොවදන්න. එතකොට එළියත් පිරිසිදු වෙනවා. දෙකම පිරිසිදු කරගන්න කියලා කියන්නේ. දැන් දෙවන වහන්සේ ඇත්තටම පේන්නේ ගොඩක් නිකන් අර රිචුවල් කියලා කියන්නේ මොකක්ද කියන්නේ?
ශාරීරික භෞතික ආඥා උඩක් දුන්නා වගේ නේ වෙන්නේ. හැබැයි භෞතික ආඥා වල තියෙන්නේ අතරම සිත වෙනස් කර ගැනීමේ පර්පස් එකක් තියෙන්නේ, පරමාර්ථයක් තියෙන්නේ. මේ පාවුතුමා කියන වචනාර්ථය නැසින්නේය. පරමාර්ථයේ ජීවත් කරන්නේ. දැන් වචනාර්ථය නැසින් මේ අපි මරනවා. වචනාර්ථේ විතරක් කළොත් ඒ කිසිම වැඩක් නැහැ, පර්පස් එකක් කරලා නැහැ. ඒකයි මම හිතන්නේ අපි තේරුම් ගන්න ඕන මේ මේ දෙකේම එකතුවක් තමයි තියෙන්න ඕන. අලුත් කිසිම එකක් කියනවත් පරණ කිසිම එකක් කියනවත් නෙවෙයි. දෙකේම කතා කරන්නේ එක කතාවක්, එකක කතා කරන්නේ මතුරුව ගැන, අනිත් එකේ කතා කරන්නේ ඔටුව ගැන. දැන් ඔටුව ගැන කතා කරන ගමන් මතුරුව ගැන කතා කරන්න දැන් තියෙනවා. මේ පැත්තේ මතුරුව ගැන කතා කරන ගමන් ඔටු දෙතුන් දෙනෙක් ගැන කතා වෙනවක් තියෙනවා. හරි. හැබැයි මතුරුවයි ඔටුවේ දෙන්නම එක වගේ වැදගත්. මතුරුව අයින් කරගන්න නැතුව ඔටුව දකින්නෙත් නැහැ. ඔටුව දකින්නේ නැතුව මතුරුව අයින් කරගෙන වැඩකුත් නැහැ. නිසා මම හිතන්නේ අපි මේ දෙවනස්කේ සාක්ෂිකාරය වෙනවා කියන එක අද ගත් එකත් එක්ක අපි තේරුම් ගන්න ඕන මේකේ බරපතල කාරණා. බරපතල කාරණා. ඇයි දෙවන් වහන්සේ මේ දේ කිව්වේ? ඇයි මගේ දෙමව්පියන් මට මේක කියන්නේ? දැන් අපි කිව්වොත් එහෙම අපි දන්නවා කියලා. අපි දන්නවා. ආඥා ඔක්කොම අපි දන්නවා. පාවුතුමා කියන ඔය දන්න දන්නවා කියන කට්ටිය දන්නවත් අරමට දන්නේ නැහැ. දන්නවා කියන තරම දන්නේ නැහැ කියලා ඒ නිසා කවදාවත් මම හිතන්නේ අපි දන්නවා කියලා දාගන්න හොඳ නැහැ. අපි ඔක්කොම දන්නවා. සයි ඒකෙන් එන පොඩ්ඩක් නිකන් අර නේ අනිත් අය දිහා බලන තපි පොඩ්ඩක් වෙනස් වෙනවා. එසා මේ මම අමතක කරන්න එපා. ඔටුවයි මදුරුවයි අමතක කරගන්න එපා. මදුරුව තලන කොට මතක් කරන්න. right ශාලු. දේශනාවල පස්සේ තව එකක් ඉදිරි කරන එක හොඳ නෑ. නමුත් සාක්ෂිකාරය සහ ගත්තේ ගෞරවය. ඒකනේ දෙන්න ඔසේ බලාපොරොත්තු වෙන. නැගිටිමු. දැන් වාසිය කියනවා අපි මැරුවේ ඇයි, අපි හැදුවේ ඇයි, අපි ගලව ගත්තේ ඇයි, ඇයි අපි උන්වහන්සේ අයිති කරගත්තේ, ඇයි මාව ගැලෙව්වේ, ඇයි මාව මැව්වේ, එපා යාකොබ් ඇයි මාව මැව්ව, නුඹව සෑදුව, නුඹව බුදාගත්ත, නුඹව අඬ ගියා, අඬ ගසපු දෙවියන් වහන්සේ කියලා ඔන්න එසාය කතා කරන්න පටන් ගන්න. ඇයි කියලා කියනවද මතකද? ඇයි හඬ ගෑවුවේ, ඇයි කතා කරේ, ඇයි බුදාගත්තේ, ඇයි නම වාගේ කරගත්තේ, ඇයි දැන් රමේෂ් කියු වැදෙලයි එනම් මාගේ නාමේ දරන්නා මාගේ ගෞරවයේ පිණිස මවතන සෑදු සෙරගනයි මේ දෙවියන් වහන්සේ ගෞරවයේ පිණිස ඊට පස්සේ 10 වෙනි පදේ කියනවා මම මේ තැනන් වාසක උඹලා දැනගෙන උඹලා මාගේ මම දැන් වාසික උඹලා දැනගෙන මා විශ්වාස කර දේවුම් ගන්න පිණිස උඹලා මාගේ සාක්ෂිකාරය දෙවියන් වහන්සේ සාක්ෂිකාරය දෙවියන් වහන්සේගේ සාක්ෂි විශ්වාසයේ ගෞරවය සා උපවාසයට මහින්නේ
චාරිත්‍ර පිළිබඳ ප්‍රශ්නයක් ඇවිල්ලා අතෝදක ප්‍රශ්නේ
මේ අතහොතන ප්‍රශ්නේදී යතුවා උත්තර දුන්නයි පස්සේනේ පරිසකරු බලා බලාගේ ආඥාන සහ දෙවියන් වහන්සේගේ ආඥාවත් අතහැරලා බොරුවට දෙවියන් වහන්සේ නමස්කාර කරනවා කියලා ලොකු කතාවක් යනවා ඒක මේ කතාව අවසානයේදී මේ යේසුස්වයි කියන බෝල බෝලෙන්ද කීපද කපින තියෙන එක දැනග බෝලේ ඇවිල්ලා අහනවා පරිසුදු අපසෙට් කියන්නේ ඒ කියන්නේ බෝලොත් අපසෙට් යේසුස්ව කතා කරපු කිවිල්ලට අපසෙට්
යෙෂුවා කියන්නේ කවුද කියලා සාක්ෂි දරන්නේ? යෙෂුවා කියලා කවුද සාක්ෂි දරන්නේ? අපේ රටේ ජනාධිපතිතුමාට කතා කරන්න අවස්ථාවක් හම්බුනොත් බය නැතුව කියන්න ඕන කියලා. යෙෂුවා කියන්නේ කවුද? එනිසා තමයි ඔයගොල්ලන්ට පීඩා වෙන්නේ. පීඩා වාවේ ඕන නිසාද? පීඩා වෙන්නේ සාක්ෂිය නිසා. හැමතිස්සෙම සභාවට පීඩා ආවේ යෙෂුවා වහන්සේගේ සාක්ෂිය නිසා. අපිට පීඩාව කියලා තියෙනවද? අපි ඉන්නේ පීඩා කාලයකද? ඔව්. අපිට පීඩාව ළඟින්වත් තියෙන්නේ නැහැ. මොකද්ද පීඩාව? අපිට මේ පීඩාව මොකද්ද? අපේ රටේ උද්දාමනේ අපේ පීඩාව නෙමෙයි. අපේ රටේ ජොබ් නැති එක අපිට කන්ට අමාරු වෙලා තිනවා. අපිට සපත් වලට එන්න අමාරුයි. ඇවිදන් ඉන්න ඕන මුතුම පීඩාවක් අපි ඉන්නේ. මොකද මේක පීඩාව නෙමෙයි. පීඩාව යශෝ වහන්සේ කියන්නේ කවුද? එයා නිසා මම කරන දේවල්. ඒ නිසා තමයි ලේ දෙකෙන්නේ. තාම ලේ දෙකෙන්නකන් උඹලා යශෝ වහන්සේ ගැන සාක්ෂි දෙන්නේ නැහැ. මේ පොතේ කියනවා. साक्षिंग ඒ සාක්ෂිය පාත්‍රි දක්වා ගෙනියන්න පුළුවන්. බලන්න. යේශුව වහන්සේ සත්‍යයට සාක්ෂි දරපු නිසා අපිට ඒක ප්‍රශ්නයක් නෑ. මොකද සත්‍ය නම් සදාකාල ජීවනය. ඒ ජීවනය තම පුත්‍රයාණන් තුළ තිබෙන බව උන්වහන්සේ සාක්ෂි දරනවා. ආමෙන්. අපි දෙවියන් වහන්සේ ස්තුති කරන අවස්ථාවේ කියන්නේ අපි ස්තුතිවන්ත වෙනවා. ඔබ වහන්සේගේ නාමයෙන් මේ පොළොන්නරුව පුත්‍රයාණන් යේෂුවා මෙසියස් කිසන්. යාමේ උන්වහන්සේ මේ ජීවිතේ කරපු හැම දෙයක්ම සාක්ෂියක්. උන්වහන්සේ කතා කරපු හැම දෙයක් ඇතුළේම සාක්ෂියක්. උන්වහන්සේ අවසානයේ කටවහන් හිටියන ඒකත් සාක්ෂියක්. යාමේ උන්වහන්සේ තුළ ආදාර ජීවත් වෙනකොට උන්වහන්සේ දිතා අපි විනිශ්චයෙන් බේරිලා ඉන්නවා කියන. ඔබ වහන්සේගේ පුත්‍රයා නිසා අපේ ජීවිතයේ අවසානයේ දෛවයේ තීරණය කරන ඔබන්සේගේ පුත්‍රයා සියලු විනිශ්චය බලය මලවුන්ත ජීවිතුන්ත විනිශ්චය කරන්න බලය දෙන එකම තැනන් වහන්සේ. උන්වහන්සේ තුල අපි සිටිනවා නම් උන්වහන්සේ ගැන සාක්ෂි දරනවා නම් උන්වහන්සේ අපේ පක්ෂයේ සිටිනවා නම් අපිට විශ්වාසන්නේ කවුද? මේ කිවිසුම ඔබන්සේ පුත්‍රව කරපුවා නම් දුන්නා ඔබ කිවිසුම. ඒ කිවිසුම නිසා අපි ලව් පෞ සමාව ඒ පෞ සමාව තුල අපි ලව් ප්‍රශයක් කරනවා නිසා ධර්මිෂ්ඨව Oh,
මගේ ජීවිතේ කිසිම දෙයක් කරන්න නැතකොට මම වහන්සේට ප්‍රේම කරන උපවාස කිව්වා. ඔබලා මට ප්‍රේම කරනවා නම් ඔබලා මාගේ ආත්මය. අමෙන්. ඒ යේසුව කියන නම හදව දෙන්න බා ගන්න. යේසුවයි ඔබ කන මේ රොටි කෑල සිහි කරලා. මේ කන රොටිය කොච්චරක් දුරව ගෙනියයිද කියන එක ඔබ විශ්වාස කරන්න. Yeah.
ඒ තුල බයන්නේ වහන්සේ ගියා වගේ බයන්නේ කවදා දාසක ඒක වහන්සේ කැමැත්ත වෙනවා බයන්නේ දැනටම යන්නේ නැහැ එයන්නේ ඔබ වහන්සේගේ මේ ශක්තිය බලය ඔබ වහන්සේගේ අනුග්‍රහය ලැබෙන්නේ මොදේ ආඥා කරනවා ඔබ වහන්සේ සියලු ගෞරව නමස්කාරයයි මේ පුදු කරනවා ඒ වහන්සේගේ දක්වපසේ වෙන සිවි මාර්ගයෙන් අප සියලු දෙනා මැදිස්තකම් කරන්නා වූ ඒ මාගේ ස්වාමියා මත් දෙවිය මාගේ විදුක් කරන් කියලා තමයි Saksi cerita.
Thank you.
Shalom.